right ඉතින් කලින් වීඩියෝ එකකින් අපි ඔයාලට ගොඩක්ම වැදගත් වෙන Facebook tips 5ක් share කරා. ඉතින් අදත් අපි තව tips 5ක් share කරන්න තමයි යන්නේ. ඉතින් වීඩියෝ එක පටන් ගන්න කලින් ඔයා මේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් channel එක subscribe කරන්න. මොකද ඔයාලට මේ වගේම online business සම්බන්ධව, online marketing සම්බන්ධව, social media marketing, Facebook advertising, ඊට පස්සේ අන්තර්ජාලය හරහා මුදල් උපයන්නේ කොහොමද විශ්වාසනීය ලෙස ඔන්න ඔය වගේ ක්‍රම රාශියක්, ඔන්න ඔය වගේ content රාශියක් ඔයාලට මේ channel එකෙන් බලා ගන්න පුළුවන්. මේක නිසා අනිවාර්යෙන් මේ channel එකට සම්බන්ධ වෙන්න. වීඩියෝ එක අවසානයේ මේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න අමතක කරන්නත් එපා. ඔයාගේ අදහස පහලින් දක්වන්නත් අමතක කරන්න එපා. තව කෙනෙක්ට මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා හිතනවා නම් අනිවාර්යෙන් share කරන්නත් අමතක කරන්න එපා. ඉතින් අද අපි එහෙනම් තවත් tips 5ක් ගැන කතා කරමු. We teach, we guide, we support. What you want, you just have to earn money from online. Join with us. Forward with confidence by seeing the future. E-Future Institute. ඉතින් 6 වෙනි ටිප් එකේදී මම කතා කරන්නේ ඔයා පුළුවන් නම් ඔයාගේ පරිශීලකයන්ට giveaways. ඒ කියන්නේ gift වගේ දේවල් දෙන්න. ඒ කියන්නේ මේ එක එක ක්‍රම වට හදා ගන්න පුළුවන්, එක එක තරග වට හදා ගන්න පුළුවන්. ඉතින් ඒක මම ගොඩක් දුරට දැකලා තියෙනවා Telegram වල එක්කෙනෙක් කරනවා මේ අර ඇඳුම් එයා කරන්නේ. ඒ කියන්නේ ඇඳුම් අනම්මනම් items කරන්නේ. ඉතින් එයා කරන්නේ එයා යම් කිසි කාලයකට තරගයක් දානවා. මෙහෙමයි group එකට වැඩියෙන් කට්ටිය අරන් එන කෙනාට මම බෙන්න මේ ගවුමයි බෙන්න මේකයි තෑගි දෙනවා කියලා. හරිද? එතකොට ඉතින් මොකද කරන්නේ ගොඩක් අය ඔය තෑග්ග ගන්න ඔය giveaway එක ගන්න බලාපොරොත්තු වෙන ගොඩක් කට්ටිය මේකට අරගෙන එනවා. සමහර අය 200 300 එක වැඩ අරන් එනවා. හරි ඉතින් ඔන්න ඔය වගේ ටෙක්නික් එකක් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් ඔයාගේ බිස්නස් එක growth කරගන්න. ඉතින් ඒ වගේ giveaways, ඒ වගේ gift ඔයාට ඔයාගේ පාරිභෝගිකය කියන්නේ ඔයාගේ audience එකට සමානුපාතික වෙන නිසා. ඒ කියන්නේ ඔයාගේ audience එකට සමාන gift එකක් ඔයාලට ලබා දෙන්න පුළුවන්. දැන් ඔයා හිතන්නේ ඔයා page එකක් කරනවා ඇඳුම් සම්බන්ධව කියලා. ඔයා ඒ කට්ටියට මල් මොකක් හරි බොකියක් දීලා තේරුමක් නැහැ. ඔයා එහෙනම් දෙනවා නම් ඇඳුමක්ම තමයි giveaway එකක්. ඒ කියන්නේ ඔයා මොකක් හරි gift එකක් විදිහට දෙන්න ඕනේ. ඉතින් ඒ වගේ ඔයාට giveaways තියන්න පුළුවන් නම් ඔයාට මේ Facebook marketing කියන දේ තවත් stable කරගන්න පුළුවන්. ඒ කියන්නේ මේ වගේ තරග වගේ දේවල් මේ Facebook තුල ඇති කරපුවාම මේ ඔයාගේ පරිශීලකයන්ට ඒක සෑහෙන ලොකු kick එකක්, සෑහෙන ලොකු උද්‍යෝගයක් වෙනවා. ඉතින් ඒ උද්‍යෝගයේ මතින්ම ඔයාට පුළුවන් ඔයාගේ බිස්නස් එකත් next level එකට ගෙනියන්න. ඊට පස්සේ 7 වෙනි ටිප් එක තමයි ඔයා Facebook live කියන එක පාවිච්චි කරන්න. ඒ කියන්නේ ඔයා හිතන්න ඔයා මොකක් හරි shop එකක් කරනවා නම් එහෙම හරි ඔයාගේ දවසේ වැඩ කටයුතු ආරම්භ කරන මොකක් හරි විශේෂ අවස්ථාවක් වගේ දෙයක් ඔයාට පුළුවන් පොඩි Facebook live එකක් ගිහලා මෙන්න මෙහෙමයි අද අපේ මේකේ විශේෂ අවස්ථාවක් මෙන්න මෙහෙමයි කියන්නේ ඔයා වෙනම Facebook live එහෙම යන්න තියාගන්න එතන. මොකද Facebook live තුලිනුත් ඔයාට වෙනම මිනිස්සුත් එක්ක engage වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔයා එහෙම දෙයක් ඒ කියන්නේ ඔයා live යනවා නම් මිනිස්සු ඔයත් එක්ක engage වෙන්න බලන වැඩි. ඉතින් ඔයාට live යද්දී ඔයාට මිනිස්සුත් එක්ක කතා කරන්න පුළුවන්. ඒ කට්ටියගේ අදහස් දැනගන්න පුළුවන්. ඒ අය ඔයා ගැන මොන විදිහද හිතන්නේ, ඔයාගේ live එකක් බලන්න තරම් කොච්චර පිරිසක් ඔයාට ඉන්නවද? එතකොට ඔයාට මාර විදිහට confidence හදා ගන්න පුළුවන්. ඉතින් ඒ confidence හදා ගැනීම මතින්ම ඔයාට තවත් ඔයාගේ business එක grow කරගන්න පුළුවන්. ඔයාලා මේ Facebook marketing කියන දේ නිසි ප්‍රතිඵල ඔයාට ලබා ගන්න පුළුවන්. ඒක නිසා අනිවාර්යෙන් මේ Facebook live කියන එක කියන්නේ ඔයා මොකක් හරි ඔයා හිතන්නකෝ ඔයා එක්කෝ මේ photography and videography කරනවා කියලා. ඔයාට එතකොට පොඩි ඒ වගේ photography හරි videography හරි වැඩ කර ගියපම ඔයාට පොඩි කැලලක් මේ Facebook live යන්න පුළුවන්. එතකොට මිනිස්සු ඔයා ගැන trust එකක් වගේම මිනිස්සු මෙයා මාර වැඩකාරකනේ කියලා ඒ වගේ මානසිකත්වයක් ඔළුවේ හදා ගන්නවා. ඒක නිසා අනිවාර්යයෙන් මේ Facebook live කියන දේත් ඔයා අමතක කරන්න එපා. ඊට පස්සේ 8 වෙනි ටිප් එක තමයි ඔයා මේ Facebook එකේ ඉන්න influencers ලත් එක්ක පොඩි relationship එකක්. ඒගොල්ලොත් එක්ක සහයෝගයෙන් කටයුතු කරන්න පුළුවන් තරම් try කරන්න. ඔයාට පුළුවන් ඒ influencers ලට පොඩි රික්වෙස්ට් එකක් දාලා එක්ක පාර්ට්නර්ෂිප් එකක් ඉදලා යන්න හරි කමිෂන් එකක් බෙදා ගන්න විදිහට හරි කට්ටියත් එක්ක කතා කරගෙන ඔයාගේ බිස්නස් එක හරි ඔයාගේ මොකක් හරි සර්විස් එකක් හරි ඔයාලා ප්‍රොමෝට් කරගන්න ඔයාට ඉන්ෆ්ලුවෙන්සර් කෙනෙක්ගෙන් සපෝට් එක ගන්න පුළුවන්. මොකද අනිවාර්යෙන්ම මතක තියාගන්න ඔයාව මිනිස්සු දන්නේ නැත්තම් ඔයාගේ ප්‍රොඩක්ට් එක හරි සර්විස් එක හරි ඉක්මනට උඩට දාගන්න ඕන නම් ඔයාට කරන්න දෙන හොඳම දෙයක් තමයි මිනිස්සු දන්න. ඒ කියන්නේ මිනිස්සු සමාජය යම්කිසි සමාජයේ කොටසකට බලපෑමක් කරන්න පුළුවන් ඉතින් මිනිස්සෙක් හොයාගෙන ඒ මිනිස්සයා හරහා ඔයාගේ බාණ්ඩේ හරි සර්විස් එක හරි ඔයාලට ප්‍රොමෝට් කරන්න පුළුවන් නම් ඔයාට ඔයාගේ බාණ්ඩේ හා සර්විස් එක සෑහෙන විදියට අප් කරගන්න පුළුවන් වගේම ඔයාටත් වෙනම ඉන්ෆ්ලුවෙන්සර් කෙනෙක් වෙන්න උනත් හැකියාව තියෙනවා. ඒක නිසා මේ Facebook එකේ ඉන්න ඉන්ෆ්ලුවෙන්සර්ස් ලත් එක්ක ඔයා පුළුවන් තරම් සහයෝගයෙන් වැඩ කරන්න බලන්න. ඒකත් ඔයාට Facebook marketing වල හොඳ growth එකක් ලබා ගන්න උපකාරී වෙනවා. ඊට පස්සේ 9 වෙනි ටිප් එකේ දිහට ඒකත් වල විශේෂයි ඔයාගේ audience එකත් එක්ක නිතරම engage වෙන්න. හරිද? ඒ කියන්නේ ඔයා මොන හරි product එකක් හරි service එකක් හරි කරනවා නම් ඔයා හිතන්නකෝ ඔයා YouTube content creator කෙනෙක් කියලා. ඉතින් ඔයාට පුළුවන් ඔයාගේ Facebook එකේ post දාලා ඒ කියන්නේ මම හෙට Q&A session එකක් කරනවා. ඉතින් ඒ Q&A session එකට ඔයාලට පුළුවන් කැමති ප්‍රශ්නයක් මගෙන් අහන්න. ඔන්න ඔය වගේ දේවල් දාන්න පුළුවන්. ඊට පස්සේ මට මෙහෙමයි වීඩියෝස් ඒ කියන්නේ ඔයාලට මොනවද ඔන්ලයින් දැන් මම මේ උදාහරණයක් විදිහට ගන්නේ
ඔයාලට මොනවද මේ ෆීල්ඩ් එකේ තියෙන ප්‍රශ්න? ඔන්න ඔය වගේ දේවල් අහන්න පුළුවන්. ඔයාලට එන කමෙන්ට්ස් වලට ඔයාලට උත්තර දෙන්න පුළුවන්. මැසේජස් වලට රිප්ලයි කරන්න පුළුවන්. කෝල්ස් වලට ආන්සර් කරන්න පුළුවන්. ඔය විදිහට ඔයා කරන්න පුළුවන් හැම විදිහකින්ම ඔයා ඉන්න ඔඩියන්ස් එකත් එක්ක පුළුවන් තරම් එන්ගේජ් වෙන්න. ඉතින් එහෙම එන්ගේජ් වුණොත් ඔයාලා යාලත් එක්ක රිලේෂන්ෂිප් එකක් පොඩියට හරි බිල්ඩ් කරගත්තොත් ඔයාට ඒ අයගේ නෙට්වර්ක් එක මතින් වුණත් ඔයාට ඔයාගේ මාකටිං එක හොඳ ලෙවල් එකකට ගේන්න පුළුවන්. ඉතින් ඒක නිසා මේ ඔයාගේ ඔඩියන්ස් එකත් එක්කවා නිතර ගැටෙන්න. ඒ ගැටීමත් ඔයාගේ බිස්නස් එකේ හරි ඔයාගේ සර්විස් එකේ හරි growth එකට ඔයාගේ Facebook marketing growth එකට ඔයාට බෙහෙවින්ම උපකාරී වෙනවා. මේ 10 වෙනි ටිප් එක ඉතාම වැදගත්. ඉතින් මේකෙදි තියෙන්නේ ඔයාට නිරීක්ෂණය සහ විශ්ලේෂණය. කියන්නේ ඔයා දාන ෆොටෝස්, ඔයා දාන පෝස්ට්, ඔයා දාන වීඩියෝස් කොහොමද ඒවා ක්ලික් වෙන්නේ, ඒවට එන්ගේජ් වෙන්නේ මොනවද viral topics, මොනවද trending topics. ඉතින් ඔය වගේ දේවල් ඔයාට පොඩ්ඩක් check කරලා බලන්න පුළුවන්, නිරීක්ෂණය කරලා බලන්න පුළුවන්. ඉතින් මේකටත් ඔයාට Facebook insights පාවිච්චි කරන්න පුළුවන්. ඔයාට එතකොට තීරණය කරන්න පුළුවන් right මගේ මේ පෝස්ට් එකේ මෙන්න මේ දේ අප්ඩේට් වුණොත් මට තව views වැඩි කරගන්න තිබ්බා. right මගේ මෙන්න මේකේ වෙන්න මේ වැරද්ද තියෙනවා. ඉතින් ඒක නිසායි මට මේ විදිහට මේ වැරද්ද වුණේ. මොකද ඔයා දැන් සාමාන්‍ය මාකටිං එකක් කරනවා නම් ඔයාට කට්ටි කතා කරනවානේ. ඔයාගෙන් ගොඩක් අය සාමාන්‍ය එකම විදිහේ ප්‍රශ්න අහනවා නම් ඒ කියන්නේ ඔයාගේ පෝස්ට් එකේ මොකක් හරි පොඩි මේ ප්‍රොබ්ලම් සෝල්විං දෙයක් වෙලා නැහැ එතන. ඉතින් ඔයාට පුළුවන් ඒ යාගේ තියෙන පොදු ප්‍රශ්න ටික අරගෙන ප්‍රොබ්ලම් සෝල්විං විදිහට ඊළඟට ආපහු පෝස්ට් එක හරි වීඩියෝ එක හරි හදලා දාන්න පුළුවන්. ඉතින් එතකොට ඔයාට ඔයාගේ ඔඩියන්ස් එක සෑහෙන සැටිස්ෆයි කරන්න හැකියාව තියෙනවා. ඒ වගේම තමයි එතකොට අර එන ඕනම කෙනෙක්ට වැඩි ප්‍රශ්න නැහැ. කෙලින්ම ප්‍රශ්න වලට අදාළ උත්තර ටිකක් තියෙනවා. ඉතින් එයාට විශ්වාසය හදාගන්න වගේ ඔය හැම කාරණයකටම ඒක වැදගත් වෙනවා. ඒක නිසා අනිවාර්යෙන් ඔයාගේ මේ කාර්ය සාධනය කිරීම, මේක නිරීක්ෂණය කිරීම, විශ්ලේෂණය කිරීම කියන දේ අමතක කරන්න එපා. ඒක හැම දෙයකදීම අනිවාර්යෙන් කරන්න. ඉතින් ඊට අදාළව ඊට පස්සේ ඔයා මොකක් හරි අප්ෂට් එකක් තියෙනවා නම් ඊට අදාළව ඔයාට සොලියුෂන්ස් යොදන්න පුළුවන්. ඉතින් අදත් එහෙනම් අපි තව ටිප්ස් පහක් කතා කරා. දැන් Facebook marketing සම්බන්ධව මම ටිප්ස් 10ම ඉදිරිපත් කළා ඉවරයි. ඉතින් ඔයාට Facebook marketing සම්බන්ධව සහ ads සම්බන්ධව ඔයාට වැඩි දුර ඇඩ්වාන්ස්ඩ් ඉගෙන ගන්න ඕන නම් ඔයාට තියෙන අපේ ක්ලාස් එක, අපේ කෝස් එක ඉතාම අඩු මුදලකට ලබා ගන්න පුළුවන් ලයිෆ් ටයිම් සර්විස් එකත් එක්කම. ඉතින් ඒක ගැන විස්තර දැනගන්න අවශ්‍ය කට්ටිය ඉන්නවා නම් පල්ලෙහෙන් අපිව සම්බන්ධ කරගන්න. මොකද අපි සතියකට සැරයක් අපි ෆ්‍රී ඉන්ට්‍රොඩක්ෂන් එකක් තියෙනවා. ඒකේ Q&A සෙෂන් එකක් තියෙනවා. ඒ කියන්නේ ඔයාට ඒකට සම්බන්ධ වෙලත් ඔයාගේ තියෙන ප්‍රශ්න මේ Facebook marketing ads සම්බන්ධ තියෙන ප්‍රශ්න නිරාකරණය කරගන්න පුළුවන්. ඉතින් first day එකට සම්බන්ධ වෙන්න ඔයාට පුළුවන් අපේ පල්ලෙහා තියෙන ඩීටේල්ස් වල කතා කරන්න. එහෙම නැත්නම් ඔයා බිස්නස් එකක් කරන කෙනෙක් විදියට ඔයාට ක්ලාස් වලට සම්බන්ධ වෙලා නැත්නම් ඔයාට අවශ්‍ය මේ සම්බන්ධ උපදෙස් ලබා ගන්න කෙනෙක්. ඒ කියන්නේ ඔයාට අවශ්‍ය ඔයාගේ එක්කෝ සෙල්ස් ස්ට්‍රීම් එක ට්‍රේන් කරන්න පුළුවන් කෙනෙක් නම් ඉතින් ඒකටත් ඔයාට පුළුවන් අපිව සම්බන්ධ කරගන්න. ඊට අදාළව අපි ගාව විශේෂ පැකේජ් එකක් තියෙනවා. ඒ කියන්නේ අපේ කන්සල්ටින් පැකේජස් තියෙනවා. ඒ වගේම තමයි කන්සල්ටින් පැකේජ් එක ඔයා 1 hour වගේ hourly rate එකකට ගන්නවා. ඔයාගේ Facebook page එකට ගැලපෙන ඔයාට ඕන විදිහට අපි ක්‍රියේටිව් ලොගෝ එකක්, ක්‍රියේටිව් බැනර් එකක්, ඒ වගේම තමයි ලස්සන බිස්නස් පෝස්ට් දෙකක් අපි ඔයාට හදලා දෙන්න ලෑස්ති. අපි ඒක ෆ්‍රී giveaway එකක් විදිහට තමයි ඔයාට ලබා දෙන්නේ අපේ කන්සල්ටන්සි සර්විස් එක ලබා ගත්තොත්. ඉතින් මේ වගේම වීඩියෝ එකකින් අපි තවත් හම්බෙමු. ඉතින් මචන් channel එකට අලුත් කෙනෙක් නම් වෙන්නේ subscribe කරන්න, වීඩියෝ එක හොඳයි නම් like කරන්න. ඊට පස්සේ තමයි ඔයාට තව අදහස් මොන හරි තියෙනවා නම් යටින් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. මේ වීඩියෝ එක හොඳයි නම් මේ වීඩියෝ එක තව කෙනෙක් බලන්න ඕන කියලා ඔයාට රෙකමන්ඩ් කරන්න පුළුවන් නම් මේ වීඩියෝ එක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් ඊළඟ වීඩියෝෙන් හම්බෙමු. හැමෝටම සුබ දවසක්. good luck. ජය වේවා. We teach, we guide, we support what you want. You just have to earn money from online. Join with us. Forward with confidence by seeing the future. eFuture Institute.